සුබ දවසක් කියලා පිළිගන්නවා යාට එකත් එක්ක එකතු වෙලා ඉන්න හැමෝම. ඉතින් 31 තමයි මම මේ වීඩියෝ කාලට දෙන්න හිටියේ. ඒත් ඊයේ වැඩත් එක්ක අනික මම ටිකක් මේ ටික අසන ඉතින් ඒ හින්දා මේ වීඩියෝ එක ඊයේ රෙකෝඩ් කරගන්න බැරි වුණා මට. බට් 2022 පළවෙනිදා. අද මම ඔයාලට දෙන්න හිතුවා මාත් එක්ක එකතු වෙලා ඉන්න අයට තෑග්ගක් විදියට මොකක් එකක්. මේක YouTube කරන අයට ගොඩක් වටි. මොකද යාළුවෙක්ගේ කමියුනිටි පෝස්ට් එකක් එහෙම දාන්න උනොත් මොකක් එකක් විදියට මේක යූස් කරන්න පුළුවන්. මම මේකේ පාස්වර්ඩ් එකක් දාලා එන්ක්‍රිප්ට් කරලා තමයි දෙන්නේ. මම ඉස්සරහට පාස්වර්ඩ් එකක් දෙන්න. පාස්වර්ඩ් එකත් එක්ක මේක එන්ක්‍රිප්ට් කරගන්නේ කොහොමද, ඇඩ් කරගන්නේ කොහොමද කියලා මම ඔයාලට ඔක්කොම කියලා දෙනවා. ඉතින් බලමු අපි මොකක්ද මම දෙන්න යන ෆයිල් එක කියලා. මෙන්න මේක තමයි මම ඔයාලට දෙන්න යන ෆයිල් එක. මේකෙදි වෙන්නේ මේකේ ඔයාලට චේන්ජ් කරගන්න ඕන දේවල් ඔක්කොම චේන්ජ් කරගන්න පුළුවන්. බට් ඔයාලා මේක යූස් කරනවා නම් අනිවාර්යෙන්ම මගේ channel එකත් මෙන්ෂන් කරලා මේක යූස් කරන්න. මොකද මම දන්නවා ඉතින් ඔයාලටත් මේක ලොකු උදව්වක් වෙයි. ඒත් එක්කම මගේ channel එකත් පොඩ්ඩක් උඩට ගන්න උදව්වක් දෙන්න කියලා මතක් කරන ගම අපි බලමු මේකෙදි කොහොමද අපි මේ තියෙන ෆයිල්ස් වගේම මෙතන තියෙන දේවල් ඔයාලට ඕන විදිහට කස්ටමයිස් කරගන්න වෙනස් කරගන්න කියලා. ඔයාලා මෙතනින් යන ලේයර්ස් වලට ගියන් පස්සේ බලා ගන්න පුළුවන් මේ ඔක්කොම ලොක් කරලා තියෙන්නේ. මෙතනින් ලොක් එක අන්ලොක් කරලා මෙතනින් තියෙන්නේ මගේ ලෝගෝ එක. ලෝගෝ එක මෙතනින් ඩිලීට් කරලා ඔයාලට පුළුවන් ඇඩ් වලින් ගිහිල්ලා ඔයාලට කැමති ලෝගෝ එකක් ඇඩ් කරගන්න. හරි. ඒත් එක්ක මතක් කරනවා ගේමින් channel එකක් පටන් ගන්න කෙනෙක්ට නම් මම ගේමින් channel එකක් පටන් ගන්න අයට වෙනම සීරියස් එකක්ම දාලා තියෙනවා වීඩියෝ. ලෝගෝ එකක්, YT banner එකක්, thumbnail එකක් වගේම හැමදේම හදාගන්න විදිය ගැන මම end screen එකේ වගේම මෙතන i button එකකුත් එක්ක සමහරක් විතර වීඩියෝ එක පින් කරන්න. අලුතෙන් ගේමින් channel එකක් පටන් ගන්න කවුරු හරි යාළුවෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් mention කරලා එයාට මේ වීඩියෝ එක share කරන්න. හරි. මම මේ විදිහට සයිස් එක චේන්ජ් කරලා මගේ ලෝගෝ එක මෙතෙන්ට ඇඩ් කරගන්නවා. ඊට පස්සේ මේක ලොක් එකක් දාගන්නවා. ඊට පස්සේ මෙතෙන්ට ඔයාලගේ thumbnail එක ඇඩ් කරගන්න. You're never gonna make it, you're not good enough. There's a million other people with the same stuff. You really think you're different, man, you must be kidding. Think you're gonna hit it, but you just don't get it. ඊට පස්සේ මෙතන comments ඊට පස්සේ මෙතන likes ගන්න. කැමති විදිහකට ඔයාලා ඒක change කරගන්න. Who the fuck are you to tell me what to do? I don't give a damn if you say you disapprove. I'm gonna make my move, I'm gonna make it soon. And I'll do it cause it's what I wanna fucking do. Cause all these opinions and all these positions, they come in millions, they blocking your vision. But no, you can't listen, that shit is all fiction. Cause you hold the power as long as you're driven. Subscribe ගන්න. ඊට පස්සේ ඊට ටිකක් යන්න ගියාම channel එකේ නම ඊට පස්සේ search කරන title එක මෙතන තියෙනවා. ඒකත් කැමති විදිහකට ඔයාලට change කරගන්න පුළුවන්. හරි. ඔන්න විදිහට තමයි වැඩේ වෙන්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක change කරගන්න image එකක් විදිහට. මම PLP file එකක් තමයි ඔයාලට දීලා තියෙන්නේ. අපි බලමු දැන් PLP file එක කොහොමද extract කරගන්නේ, ඊට පස්සේ කොහොමද project එක add කරගන්නේ කියලා. මම use කරනවා ZArchiver එකකට. බය වෙන්න එපා. මම අනිවාර්යෙන් ZArchiver එකේ link එක දාලා තියෙනවා. එයාලට මෙන්න මේ විදිහට zip file එකක් තමයි හම්බෙන්නේ. ඒක click කරලා extract දෙන්න. ඊට පස්සේ password එකක් ඉල්ලයි.
I don't wanna hear it anymore. I don't wanna hear it anymore. All these fucking thoughts, they are not what I need anymore. I'm about to shut the motherfucking door on all you poor ass haters. හරි පාස්වර්ඩ් එක දැන් මම මෙතන ඩිස්ප්ලේ කරන්න. ඔන්න ඔක තමයි පාස්වර්ඩ් එක. මුල එයාකර කැපිටල් ඊට පස්සේ R ඊට පස්සේ සිම්බල් එකක් තියෙනවා. ඊට පස්සේ ටෙක් P10 ඔක තමයි පාස්වර්ඩ් එක. එහෙනම් මේක මෙතනින් අන්සිප් කරගත්තට පස්සේ ඔයාලට හම්බ වෙනවා මේ වගේ PLP ෆයිල් එකක්. PLP ෆයිල් එක ඕපන් කරන විදිය දැන් මම කියලා දෙන්න. ඔයාලගේ Pixellab එක ඕපන් කරගන්න. ඊට පස්සේ මෙතන ඩොට් තුන ටච් කරලා ඕපන් PLP ෆයිල් ගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන .plp කියලා icon එකක්. එකට යන්න. ගිහිල්ලා ඔයාලට මම මේ දීපු PLP එක ඔයාලා කොහෙටද එක්ස්ට්‍රැක්ට් කරගත්ත ඒක සිලෙක්ට් කරන්න තමයි දැන් තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් මේ මම community post mockup by AR text කියලා තමයි PLP ෆයිල් එක දුන්නේ. ඒ ෆයිල් එකට එකපාරක් ක්ලික් කරන්න. open and add ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට PLP ෆයිල් එක ඇඩ් වෙනවා. ඊට පස්සේ අර මම කලින් කියලා දීපු විදියට ඔයාලට කැමති විදියකට මේක කස්ටමයිස් කරගන්න පුළුවන්. එහෙනම් channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. මේ වගේ වීඩියෝස් ගොඩක් අරන් එන්න බලාපොරොත්තු වෙනවා. 2022 අලුත් බලාපොරොත්තුවක් එක්ක එහෙනම් අදට සමු ගන්නවා වීඩියෝ එකේ. ඉක්මනටම අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු. bye bye shooting gang. Take care and peace. Who the fuck are you to tell me what to do? I don't give a damn if you say you disapprove. I'm gonna make my move, I'm gonna make it soon. And I'll do it cause it's what I wanna fucking do.